iPhone සියලුම දෙනාට Sony setup එකක් තියෙනවා MHC setup එක. මේක දැන් මම Sony demo mode එක on වෙනවා මම විදියට. on වෙලා අපි power on කරාට පස්සේ මේක eject කියලා වැටලා standby mode එකට එනවා. මෙන්න මේක හදාගන්න විදිය තමයි අද කියන්නේ. මේක එන්නේ සිස්ටම් ප්‍රශ්නයක්. කියන්නේ මෙතන තියෙනවා මේ ටේප් කැසට් පීස් දාන තැන මේකේ ඇතුලේ තියෙන බෙල්ට් එකක්. ගොඩක් කරාට මේ බෙල්ට් එක දිරලා හො බෙල්ට් එක කැඩෙන්න පුළුවන්. කරනවා තමයි මේ සිස්ටම් එක රන් වෙන්නේ නැත්තේ. හැම වෙලේම බලන්න මෙතනට මේ ගලවලා මෙතන උඩ මේ කැසට් බෙල්ට් එකක් තියෙනවා, ලොකු කැසට් බෙල්ට් එකක්. ඒක සවුත් වෙලාද කියලා බලන්න. සවුත් වෙලා නම් අලුත් එකක් දාන්න. ඉතින් මම වලට කිව්වා වගේම මේ තියෙන මේකේ තිබ්බ කැසට් බෙල්ට් එක ඒක සවුත් වෙලා තියෙනවා. මම මේකට අලුත් කැසට් බෙල්ට් එකක් දාගත්තා. දැන් හයි කරලා තියෙන්නේ. සම්පූර්ණ වලත් හයි කරගන්න මේ බාගට ගලවලා එක උඩ එක බෝඩ් හැම තියදී ඔන් කරන්න යන්න එපා. මේ සෙටප් ගොඩ මෙලා දෙකයි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් බෝඩ් වලටම හානියක් වෙන්න පුළුවන් හින්දා. හරි අපි දැන් ඔන් කරගමු. කැසට් බෙල්ට් එක දාලා හයි කරලා තියෙන්නේ. කලින් විදිහට ඔන් වෙනවා. දැන් මේ කැසට් බෙල්ට් එක දාලා ඔන් කරද්දී ඔයාලා බලා ගන්න ඕනේ මෙතන තියෙනවා Eject to tape කියලා බටන් එකක්. Eject to tape එකයි disk 3 එකයි power button එකයි. මුලින්ම මේ දෙක press කරන් ඉඳලා standby button එක press කරන්න ඕනේ. මෙන්න බලා ගන්න Eject to tape එකයි disk 3 එකයි මුලින්ම ඔබලා standby button එක ඔබන. එතකොට TCA off කියලා වැටෙනවා. දැන් අපේ සෙට් එක සාමාන්‍ය පරිදි වැඩ කරනවා. DVD වැඩ, USB, tape, tuner, video out. දැන් පෙර පරිදි සියල්ලම වැඩ කරනවා. ඒ වුණාම තමයි වැඩි වුණේ. මේකේ ගොඩක් වෙලාවට ඔයාලා මේ වගේ ප්‍රොබ්ලම් එකක් આવුත් ස්ටෑන්ඩ් බයි වුණොත් රීස්ටාර්ට් වෙන්න පටන් ගත්තොත් මේක ගලවන්න මේ කේසින් එක ගලව මෙතන තියෙන කැසට් බෙල්ට් එක කලින් දාලා අර මං කියපු විදිහට Eject to tape එකයි disk 3 එකයි ස්ටෑන්ඩ් බයි බටන් එක ගබන්න. එතකොට සෙට් එක ඔන් වෙනවා. එහෙනම් ඔයාලා මොකක් හරි දෙයක් ඉගෙන ගත්ත කියලා මම හිතනවා. මගේ අලුත් channel එකක් මම හදලා තිනවා. ඒකට subscribe කරන්න. ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන්ම වීඩියෝ එකෙන් දාන්න. එහෙනම් ආයෙ දවසක සෙට් වෙමු. තෙරුවන් සරණයි යාළුවෝ හැමෝටම.